දැන් සූදානම් අවසන් පන්දු වාරය ක්‍රියාත්මක කරන්නට අපට දැන් නාරං ලැබී තිබෙනවා අප වෙත විස්තර විචාරකයන් ලෙස ව්‍යාපාරික භාවිතාටත් අපගේ ස්තුතිය පිරිනමනවා. නාරං බොන්න බැයිලු නිශ්මි මහතාට සීතල අධික නිසා කූල් නිසා එතුළින් කියන්නේ නොකියා දූරිය ඉල්ලනවද දන්නේ නෑ. ගෝනතුව පුරවරයට පැමිණ අධ්‍යාපන කළා නොලි හිතවතුනි. දැන් සූදානම් විස්තර විචාරය කරන අන්තයේ පන්දු යොමු කරන්නට සූදානම් වන්නේ. අප විස්තර විචාරය කරන අන්තයේ පන්දු යොමු කරන්නට ජයරත්නම් සංජු ખાන් මේ වෙන්නප්පුවේ සැහැල්ලු පන්දුවට 10 අත කරන ලද තවත් අග්‍රගණ්‍ය පන්දු යවන්නේ විවාදයකින් තොරව ඉන්දියාවේ රාජකීය දස්කම් ක්‍රීඩකයා දැන් සූදානම්. අප විචාරය කරන පන්දුව පායින් හැර යන පන්දුව වයිඩ් පන්දුවක් හැටියට සටහන් කරනවා. 19 වන ලකුණු එකතු වෙනවා. උඩ ලකුණු සංඛ්‍යාව ලකුණු 19යි. ඉනිමේ ක්‍රියාත්මක වන්නේ අවසන් පන්දුව. ලකුණු 52ක් මේ අපා යන ඉලක්කය මේ තරගයේ ජය ගන්නට නැවත සූදානම්. මෙවර පාරක් එල්ල කරනවා. ධනුෂ්ක සම්පත් සුරැකිව රැක ගන්නවා පන්දුව. බලමු තරගය අත්හිටුවන ආකාරය.